සුබ දවසක් හැමෝටම. ඉතින් ඔන්න මට රික්වෙස්ට් එකක් ආවා කීප දෙනෙක්ගෙන්ම ෂෝට් නෝට් එකක් හදන්නේ කොහොමද කියලා දෙන්න කියලා. ඉතින් හොඳට පාඩක් වෙන ළමයි ෂෝට් නෝට් ගන්නවා කියන දේ අපි හැමෝම දන්න දෙයක්. ඉතින් අපි හරි විදිහට පැහැදිලිව අපිට පාඩම් මතක හිටින විදිහට මේ ෂෝට් නෝට් එකක් හදාගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක O level කරන අයට, A level කරන අයට දෙගොල්ලන්ටම වැදගත් වෙනවා. ඉතින් ඔන්න එහෙනම් වීඩියෝ එක දිගටම බලන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් subscribe කරන්න. එහෙනම් අපි බලමු කොහොමද ෂෝට් නෝට් එකක් හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම හදපු ෂෝට් නෝට් එකක්. ඉතින් අපි බලමු ෂෝට් නෝට් එකක් කොහොමද මුලින්ම පිළිවෙලට හදාගන්නේ කියලා. ඉතින් මම කියනවා ඔන්න ඔයාලට මුලින්ම ඔයාලගේ විභාගයට අදාළ පාස් පේපර්ස් පොතක් අරගෙන නැත්නම් පේපර්ස් ඩවුන්ලෝඩ් කරන් බලන්න වැඩිපුරම මොනවද අහලා තියෙන්නේ සහ මොනවද අහලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න වැඩිපුර ඕන දේවල් මොනවද මොන කරුණුද අහලා තියෙන්නේ කියන දේ ඔයාලා මුලින්ම බලන්න. මොකද අපි ෂෝට් නෝට් එකේ ඔයාලට වැඩිපුරම අහන දේවල් සහ වැඩිපුර එන්නේ නැතිම දේවල් ඔක්කොම ලියා ගන්නවට වඩා අපේ කාලය කළමනාකරණය කරගෙන වැඩිපුර අහලා තියෙන දේවල් වලට මුලින්ම ෂෝට් නෝට් එක හදන්න පටන් ගන්න එක හොඳයි කියලා මට හිතෙනවා. ඒ නිසා වුණා ඔයාලට පුළුවන් වැඩිපුරම අහලා තියෙන කරුණු මොනවද කියලා මුලින්ම මේ පොතක් අරන් බලලා පාස් පේපර්ස් වලින් අධ්‍යයනය කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ අහලා තියෙන දේවල් ඔයාලගේ අච්චු පොතේ බලන්න. දැන් මල් ළඟ නම් අච්චු පොතක් නැහැ. මම මේ අච්චු පොත ඔන්ලයින් අරගෙන තමයි ඔයාලට මේ පෙන්නන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ අච්චු පොතේ මේ පාඩම හොඳටම කියවලා බලන්න මොනවද අහලා තියෙන කොටස් වලට ගැලපෙන්න මෙතන මොනවද තියෙන කරුණු පාඩම ගැන මොනවද ලොකු විස්තරයක් මේ අච්චු පොතේ තියෙන්නේ කියන දේ අපිට අච්චු පොත හොඳට කියෙව්වට පස්සේ අවබෝධයක් ලැබෙනවා. ඒ නිසා එකපාරක් නෙවෙයි දෙපාරක් තුන් පාරක් හරි කමක් නැහැ. මේ අච්චු පොතේ තියෙන කරුණු ගැන ඊළඟට තියෙන අභ්‍යාස මොනවද ඒ දේවල් හොඳින් අධ්‍යයනය කරලා මෙන්න මේ අර ප්‍රශ්න වලට උත්තර තමයි මෙතන තියෙන්නේ කියන දේ ගැන අපි අවබෝධයක් ගන්න ඕනේ. ඊට පස්සේ දැන් ෂෝට් නෝට් එකක් හදනකොට අපිට ප්‍රධාන පියවර තුනක් පාවිච්චි කරන්න පුළුවන්. මුලින්ම හොඳට කියවන්න ඕනේ. ඊට පස්සේ වැදගත් දේවල් මොනවද කියලා අපිට තීරණය කරගන්න මේ පේපර් උත් බලලා ඊට පස්සේ අපි සාරාංශ කරලා තමයි ෂෝට් නෝට් එකේ ලියන්නේ. ඉතින් මේකට ගොඩක් අය පාවිච්චි කරන සුදු පාට A4 කොලයක් දෙකට නවලා මේ විදිහට අපිට පුළුවන් chart ඇඳලා මේ දේවල් ලියා ගන්න. එතකොට අපිට ලේසියෙන්ම මේක ආපහු සැරයක් බලනකොට ගොඩක් පහසුවෙන් මතක තියාගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ සුදු පාට කොලේ මෙහෙම chart ඇඳලා අපිට ඕන කරන මේ කරුණු ලියා ගන්න. එතනදී ඔයාලා ඔන්න ලස්සනට පුළුවන් තරම් ලස්සනට ලියා ගන්න. මොකද ඔයාලා ආයි බලන්න ඕනේනේ. එතකොට ලස්සනට ලියාගත්තම ඔයාලට ආයි පාරක් බලන්න උනත් ආස හිතෙනවා. ඒ නිසා ඔන්න නිදහසෙම පුළුවන් තරම් ලස්සනට ලියාගත්තම ගොඩක් වටිනවා. ඒ වගේම ඔයාගේ අතින්ම ලියා ගන්න එකත් ගොඩක් වටිනවා. මේ දේවල් වෙන කෙනෙක් ලියපුවා බහ print වෙච්ච දේවල් බලනවට වැඩිය. ඉතින් ඒ නිසා ඔන්න මම මේ ලියන එකක් තමයි පෙන්නන්නේ. අපිට පුළුවන් කොටස් කරලා chart ඇඳලා මේ විදිහට අපිට අර අවශ්‍ය කරන සමරයිස් කරගත්ත කරුණු සටහන් කරන්න. මෙහෙම සටහන් කරගත්තම අපිට මේ ෂෝට් නෝට් එක අපේ පොතක් ඇතුලේ දාගන්න පුළුවන්. ඉස්කෝලේ යද්දී කෝච්චියේදී බස් එකේ දුනත් බලන්න පුළුවන්. ඊළඟට අපිට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන කරුණු අපිට පුළුවන් පාට පාටින් highlight කරන්න. එතකොට අපිට පුළුවන් උපමාතෘකා එක පාටක්, ප්‍රධාන මාතෘකා තව පාටක්, විශේෂ කරුණු තව පාටක් විදිහට මේ highlights වල පාට අපිට මාරු කර කර උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව අපිට පාට පෑනොත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේක දැක්කම ගොඩක් ආස හිතෙන්න අපි තියාගන්න ඕනේ. මේ තියෙන ඔන්න මම මේ විදිහට හදපු ෂෝට් නෝට් එකක්. මෙතන මම highlight කරලා තියෙනවා, bullets දාලා තියෙනවා. ඉතින් ගොඩක් ආස හිතෙන විදිහට මේක කොටස් කරලා ලියාගෙන තියෙනවා. ඊළඟට ප්‍රධාන definitions එහෙම තද පාටකින් ලියාගෙන තියෙනවා, වෙනත් පාටකින් ලියලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට මේ ෂෝට් නෝට් එක හදා ගන්න. ඊට පස්සේ කොලේ අනිත් පැත්තෙත් මේ විදිහට බලපුවම අපිට බලපුවම ආස හිතෙන විදිහට මේක සකස් කරලා තියෙනවා. මම හිතනවා ඔයාලට මේ විදිහට මේක හදා ගන්න විදිය ගැන පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මේක මම මේ ව්‍යාපාර අගිනුම් කරන අධ්‍යයනයට හදපු එකක් තමයි පෙන්නන්නේ. ඔයාලට ඔයාලගේ ඕනම විෂයකට මේ විදිහට ෂෝට් නෝට් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේක ගොඩක් ආකර්ෂණීය විදිහට ලස්සනට තියාගත්තොත් තමයි අපිට ආයෙත් බලන්න ආස හිතෙන්නේ. අනේ නිසා අපි තව අපිට කරන්න පුළුවන් දෙයක් තමයි මෙතන ස්ටිකි නෝට්ස් පාවිච්චි කරන්න පුළුවන්. ස්ටිකි නෝට් එක තුලත් අපිට මේ ෂෝට් නෝට් එක ලියන්න පුළුවන්. ඊට අමතරව තව මොන හරි වැදගත් කරුණු තියෙනවා නම් ස්ටිකි නෝට් එකේ ලියලා ෂෝට් නෝට් එකේ
කලව ගන්නත් පුළුවන්. ඉතින් අපිට ආයි පාරක් එක උස්සලා බලන්න පුළුවන් නිසා යටිලිල් තියෙන කරුණු වැහෙනවා කියලා වගේ ගැටලු ඇති වෙන්නේ නැහැ. ඒ නිසා ඔන්න අපිට ස්ටිකි නෝට්ස් පාවිච්චියත් කරනවා නම් ගොඩක් හොඳයි මේ ආදරෙන් ආසාවෙන් පාඩම් කරන ළමයිට. ඉතින් දැන් බලමු අපි ස්ටිකි නෝට් එක ඔන්න මම ලියපු වැදගත් කරුණක් මම මේක අලවනවා මගේ ෂෝට් නෝට් එකේ. ඉතින් ස්ටිකි නෝට් එකත් අපිට ෂෝට් නෝට් එකට සම්පූර්ණයෙන්ම උනත් පාවිච්චි කරන්න පුළුවන් මේ අපේ ලියන සුදු පාට A4 කොලයක් වෙනුවට. ඉතින් ඔන්න ඔය විදිහට අපිට ලස්සනට මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් ආදරෙන් ආසාවෙන් ලස්සනට ඉගෙන ගන්න වැඩ කටයුතු කරන්න පුළුවන්. ඉතින් ෂෝට් නෝට් එකක් මේ විදිහට ලස්සනට තියාගෙන ඔයාලට ඕන වෙලාවක මේක බලන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලට මම හිතනවා මේ විදිහට තව දෙයක් කරලා පෙන්වන්න ඕනි කියලා. දැන් මම මෙතනදී හිම දෙපැත්තට ඉරි ගහලා තමයි මේ ව්‍යාපාර ආරමුණ කියන chart එක හැදුවේ. අපිට පුළුවන් ඕනනම් මේක තව වගුවක් විදියට උනත් මේ ෂෝට් නෝට් එක හදා ගන්න. ඉතින් මම දැන් මේ වගුව හදන හැටි පෙන්නන්නේ. ඉතින් අපිට මේ ව්‍යාපාර ආරමුණ කියන දේ ප්‍රධාන ආරමුණ උපාරමුණ යටතේ කොටස් දෙකක් විදියට මෙතනදී අපිට පුළුවන් වගුව ගත කරන්න. ඉතින් මෙතනදී මම එක ෆෝන් එකකින් අතින් අල්ලගෙනම රෙකෝඩ් කරපු නිසා මේක ඔන්න මට ලස්සනට ඇඳුනේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් අදිරවලක් තියලා අඳින්න. ඊට අමතරව මේ වගුව අඳින්න තවත් පාටක් පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොටත් ඔයාලට මේක ලස්සනට තියාගන්න පුළුවන් ඔයාලගේ නෝට් එක. ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රධාන අරමුණු එක පාටකින් උපාරමුණු තව පාටකින් ලියන්න, හයිලයිට් කරන්න. ළඟට පාට පෑම් පාවිච්චි මේ දේවල් නම් මේ ෂෝට් නෝට් එකක් හදද්දී අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. හිමුණොත් තමයි අපේ ෂෝට් නෝට් එක කම්ප්ලීට් ලස්සන වගේම ආසාවෙන් ආපෞසරයක් නැත්තම් හැදුවට පස්සේ පැත්තකට දාලා තියන්නේ නැතුව අපිට ආපෞසරයක් බලන්න හිතෙන්නේ. ඉතින් ඒ නිසා ඔන්න මම හිතනවා ඔයාලට අවබෝධයක් එන්නේ නැති කියලා කොහොමද මේ ෂෝට් නෝට් එකක් හදන්නේ කියලා. මේ තියෙන්නේ මම ඉවර කරපු ෂෝට් නෝට් එක. ඉතින් මම හිතනවා ඔයාලට ෂෝට් නෝට් එකක් හදාගන්න විදිය ගැන පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් තවත් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. තව මොනවා හරි ඔයාලට වීඩියෝ එකක් ආපහු ඕනේ නම් මොනවද ස්ටඩි ටිප්ස් පාඩම් කරන විදිය ගැන මට පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඔයාලා කියන විදිය වීඩියෝ එකක් ඉක්මනටම අරන් එනවා. ඉතින් එහෙනම් තාමත් මගේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවනම් subscribe කරන්න, යාළුවන්ට share කරන්න. ඔයාලට ඔන්න පාඩම් කරන්න හැටි A levels වලට ලෑස්ති වෙන්නේ කොහමද? O level A level දෙකම ආපහු කරන අයට වීඩියෝස් ගොඩක් මම අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එක බලන්න. ඉස්සරහටත් මම තාමත් වීඩියෝස් අරගෙන එනවා. ඒ වගේම job ගැන හොයන අයලක් කලටත් මගේ channel එක share කරන්න. එයාලට ඔන්න අලුතින් ගැසට් වෙච්ච job ගැන විස්තර ඊළඟට exams වලට කොහොමද ලෑස්ති වෙන්නේ, exams වලට මොනවද එන්නේ, ඒවට notes මේ වගේ ගොඩක් දේවල් මගේ channel එකේ තියෙනවා. ඉතින් ඔන්න ඉස්කෝලේ යන දුවල පුතාලට මගේ channel එක ඉස්සරහටත් වැදගත් වෙයි. ඔයාලා job හොයන කාලේ වෙනකොට A level ඉවරුනාට පස්සේ ඒ සම්බන්ධවත් මම දිගටම වීඩියෝස් අරගෙන ඉන්න ලෑස්ති. ඉතින් එහෙනම් ඔන්න අදට මම ගිහලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.